ශ්‍රී ලාංකේය පාරිසරික උරුමේ අපේ කම සොයා යන රූපමාත්‍ය සාර සංග්‍රහය සොබා කෙත මධ්‍යම පරිසර අධිකාරිය ඔබ වෙත ගෙනෙන සොබා කෙත වැඩසටහන මාලාවේ තවත් වැඩසටහනක් ආරම්භ කරන්නටයි අද දවසේ අපි මේ සූදානම් වෙන්නේ ඉතින් පහුගිය වැඩසටහන් පුරාවටම අපි ඔබට පරිසරයේ විවිධ දේවල් පිළිබඳව කියා දුන්නා දැනුවත් කළා ඉතින් ඒ අනුව අපි දන්නවා අපිට ලැබෙන ප්‍රතිචාර වලින් පැහැදිලි වෙනවා අපි කියපු දේවල් බොහෝ වැදගත් උනායි කියලා පරිසර හිතකාමී ජීවිතයක් ලෙස තමන්ගේ ජීවිතය හැඩගස්වා ගැනීමේදී ඉතින් අද දවසේත් අපි තවත් සුවිශේෂී වූ කාරණාවක් පිළිබඳව කතා බහ කරන්න බලාපොරොත්තු වෙනවා මේ දේත් ඔබට වැදගත් වේවි පරිසර හිතකාමී මිනිසකු බවට පත්වීම සඳහා මෙන් ලැබෙන දැනුම ඔබ උපයෝගී කරගන්න नागरिक प्रदेश दत्र पश्चे अभी दावा नागरिक कुनुकसल प्रश्ने मदीन मेकटे हेतु तमय अधिक जनगणीम समहर प्रदेश मे प्रश्ने विसंदीन हुदीन खलमनाकर्णे करगिनतीन मद्यम परस अधिकारी विविध व्यापृति मेकट उपयोगी विलातीन अब हेम नवीचतेनुत्तीन एवगेम पुदे खलिकसल प्रश्ने गत्र पश्चे एतुतीन थवत् दैवंत प्रश्ने ये तमय नोदीरन खलिकसल प्लास्टिक पोलिथीन वगे देवल अभी मेहदी संधान करवा ये पिलबंद अद्दे अभी कथा भाकर वर्तमान समाज मिनिसाविसिं भावता कनु लबन विविध स्वभावयु प्लास्टिक द्रव्य एवाय घनत्वयन साधकीय मत पोलिथीन हो प्लास्टिक यनुविन हदुंगनु लबनवा वेगवत् संवर्धनयक अपेक्षावें वर्तमान लोके बहु राज्यन विसिं वेडी वेडीन स्वभावधाम भाविता करमिन पहासु जीवन तत्वयन नगा कर गनीम सदहा विविध निष्पादनयन करनु लबनवा एदि पोलिथीन हा प्लास्टिक अंतर्गत निष्पादनयन වැඩි වැඩියෙන් සමාජගත වීම සිදු වෙනවා. අද වන විට මෙම ද්‍රව්‍ය අපි සෑම ශ්‍රේෂ්ඨයකම භාවිත කළ යුතු අනිවාර්ය දේවල් බවට පත් වෙලා. මෙන්න මේ යථාර්ථයට අපි කවුරු කවුරුත් මුහුණ දිය යුතුයි. විවෘතාර්ථිකේ අපේ රටට පැමිණීමත් එක්ක එතෙක් තිබුණු අපේ පරිභෝජන රටාව වෙනස් වෙන්නට පටන් ගත්තා. විවිධ දේවල් වලින් අපේ වෙළඳපළ පිරෙන්නට පටන් ගත්තා. ප්ලාස්ටික් සහ පොලිතින් වලින් නිර්මාණය වුණු බොහෝ දේවල් වෙළඳපළ ආක්‍රමණය කරන්නට පටන් ගත්තා. අපි එතෙක් ප්ලාස්ටික් සහ පොලිතින් වෙනුවට පාවිච්චි කරපු විකල්ප අතහැරලා අපි ගියා ප්ලාස්ටික් සහ පොලිතින් වෙත පහසුවටත් ලේසියට අපිට මේ දේ ලබා ගන්නට පුළුවන් නිසා කුඩා දරුවගේ සෙල්ලම් බඩුව එමු නැත්නම් විවිධ යාන වාහන ගුවන් යාන අපේ මේ ඇඳුමේ තියෙන බොත්තම මේ වගේ බොහෝ දේවල් ප්ලාස්ටික් සහ පොලිතින් වලින් නිර්මාණය වෙන්නට පටන් ගත්තා ඉතින් අපි අපේ එතෙක් තිබුණු පරිභෝජන රටාව වෙනස් කරලා අපි ප්ලාස්ටික් සහ පොලිතින් වෙත වැඩි වැඩියෙන් යොමු වෙන්නට ආකර්ෂණය වෙන්නට පටන් ගත්තා. සබහාදාම සමග යාව ජීව වශයෙන් සරල දීපේතකට හුරු වී සිටි ජනතාව විවෘත ආර්ථික ක්‍රියාදාමයන් විසින් වැඩි වැඩියෙන් පරිභෝජනය කරන සබහාදාමට බරක් වූ සත්වෙක් බවට පත් කළා. ස්වභාවික පරිසරයෙන් සොයා ගන්නා තියවලින් සෙල්ලම් බඩු මෙම්ම ගම්ම් මලු පැදුරු සැරසිලි ආදී නිර්මාණය කරගත් ජනතාව ඒ සියල්ල වෙනුවට පොලිතින් හා ප්ලාස්ටික් ද්‍රව්‍ය වෙතට යොමු වීම සිදු වුණා. කල්කට වීම සමග මේවා භාවිතයෙන් ඉවත් කළාට පසුව විලාපත් වන්නේ නැතුව පරිසරයේ දිගින් දිගටම පැවතීම ප්‍රබල ප්‍රශ්නයක් බවට පත් වුණා. පරිසරයේ කසලෙන් පුරවන්න එපා. නිවසට කාර්යාලයට පොදු ස්ථානවලට රැගෙන ඉන දේවලින් ඉතිරිවන කසල පරිසරයට බැහැර කරන්න එපා. බිරපත්වන දෑ කොම්පෝස්ට් බැරල තුලට පමණක් තමන්න. අනිකුත් කසල අදාළ භාජනවලට පමණක් පහලන්න. කසලින් තොර සුන්දර සෞඛ්‍ය සම්පන්න පරිසරයක් වෙනුවෙන් ඔබේ සහයෝගය ලබා දෙන්න. පරිසරයේ සුරකුණුත් ඔබත් සුරකී. මධ්‍යම පරිසර අධිකාරියේ පණිවිඩයකි. පරිසර අමාත්‍යාංශය මධ්‍යම පරිසර අධිකාරියත් එකතු වෙලා 2007 අවුරුද්දේ පසුභාවිත ප්ලාස්ටික් කළමනාකරණ ජාතික ව්‍යාපෘති ආරම්භ කරනවා. මේ ව්‍යාපෘති ආරම්භ කරන්නේ අපේ රටේ කුණු කසල විදිහට බැහැරලන ප්ලාස්ටික් සහ පොලිතින් අපද්‍රව්‍ය ප්‍රතිචක්‍රීයකරණය කරලා නැවත වතාවක්
පරිභෝජන භාණ්ඩ බවට පත් කිරීමේ අරමුණ ඇතිව මේ වෙනකොට අපේ රට තුළ මේ ව්‍යාපෘතිය ඉතාමත් සාර්ථකව ක්‍රියාත්මක වෙනවා ශ්‍රී ලංකාවත් වේගවත් සංවර්ධනයක් අත්පත් කර ගැනීමට යන ගමනේදී නාගරීකරණය කාර්මීකරණය වෙනි සමාජ ප්‍රසාරණ ක්‍රියාදාමයන් සිදු කිරීමට පටන් ගැනීමත් සමග අනපේක්ෂිත ආකාරයෙන් අපද්‍රව්‍ය වශයෙන් විශාල ධාරිතාවක් පරිසරයට එකතු වන්නට වුණා එහිදී පොලිතින් සහ ප්ලාස්ටික් ආශ්‍රිත අපද්‍රව්‍ය නිසි කළමනාකරණ ක්‍රමවේදයකට අනුගත කිරීමේ අවශ්‍යතාවය මත පරිසර අමාත්‍යාංශය විසින් මධ්‍යම පරිසර අධිකාරිය යටතේ ක්‍රියාත්මක වන පසුභාවිත ප්ලාස්ටික් අපද්‍රව්‍ය කළමනාකරණ ජාතික ව්‍යාපෘතිය 2007 වර්ෂයේදී ආරම්භ කළා ප්‍රාදේශීය මට්ටමින් ප්ලාස්ටික් අපද්‍රව්‍ය එක්රැස් කිරීමේ ක්‍රමවේදයක් හඳුන්වා දීම හා එය සංවර්ධනය කිරීම ප්ලාස්ටික් අපද්‍රව්‍ය එකතු කරනන් හා ප්‍රතිචක්‍රීයකරණය කරන්නන්ගේ ජාලයක් ඇති කිරීම හා එය ප්‍රවර්ධනය කිරීම අරමුණු කරගෙනයි මෙම ව්‍යාපෘතිය ආරම්භ කිරීම සිදු වුණේ පසුභාවිත ප්ලාස්ටික් පොලිතින් අපද්‍රව්‍ය කළමනාකරණ ජාතික ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීමේදී පළාත් පාලන ආයතනවල දායකත්වය අනිවාර්යෙන් අත්‍යවශ්‍ය වෙනවා මේ වෙනකොටත් බොහෝ පළාත් පාලන ආයතන මේ කටයුත්තත් එක්ක එකතු වෙලා තිබෙනවා ඔවුන් කුණු කසල දැන් බාරගන්නේ වර්ගීකරණයට ලක් කිරීමෙන් පස්සේ ඒ අනුව ලැබෙන ප්ලාස්ටික් සහ පොලිතින් කොටස් නැවත වතාවක් අමුද්‍රව්‍ය නිෂ්පාදනය කිරීම සඳහා යොදා ගන්නවා ඉතින් ඒකෙන් පැහැදිලි වෙන්නේ කුණු කසල කියලා කියන්නේ නිකම්ම නිකන් කුණු ගොඩක් විතරක් නෙමෙයි මේ හරහා අපිට මුදල් උපයා ගැනීම හැකියාවක් තියෙනවා තම තමන්ගේ බල ප්‍රදේශවල ඒක රාශී වන විවිධ ස්වභාවය වූ කැලි කසල කළමනාකරණය කිරීමේ නෛතික වගකීම තිබෙනුයේ ඒ ඒ පළාත් පාලන ආයතන වලටයි ජාතික පරිසරක පනත යටතේ ක්‍රියාත්මක වන මධ්‍යම පරිසර අධිකාරියට පැවරී ඇති නීතිමය බලය වනුයේ නිසි පරිදි කැලි කසල කළමනාකරණය නොකරන පළාත් පාලන ආයතනවලට එරෙහිව කටයුතු කිරීමයි එසේ වුවත් මෙම ගැටලුව ඉතා ගැඹුරින් අධ්‍යයනය කළ පරිසර අමාත්‍යාංශය හා මධ්‍යම පරිසර අධිකාරිය පළාත් පාලන ආයතනවලට කැලි කසල ගැටලුව තිරසාර ආකාරයෙන් විසඳා ගැනීම සඳහා උපරිම ආකාරයෙන් දායකත්වය දැක්වීමට කටයුතු ආරම්භ කළා ගණාපද්‍රව්‍ය කළමනාකරණය කිරීමේ කටයුත්තේදී බලංගොඩ නගර සභාව බොහොම කීර්තියක් දිනාගත්තු ආයතනයක් ඔන්නේ කටයුත්ත ඉතාමත් හොඳින් ඉෂ්ට කරනවා. ඔවුන් ජයග්‍රහණ රාශියක් ලබාගෙන තිබෙනවා. ඒ වගේම තම ප්‍රදේශයේ ජනතාව එකතු කර ගනිමින් මේ වැඩසටහන ඉතාමත් සාර්ථකව ඔවුන් ක්‍රියාත්මක කරනවා. මේ කටයුත්ත සඳහා මධ්‍යම පරිසර අධිකාරියේ ගණ අපද්‍රව්‍ය කළමනාකරණ ව්‍යාපෘති වන පිළිසරුත්, ඒ වගේම පසුභාවිත ප්ලාස්ටික් පොලිතින් අපද්‍රව්‍ය කළමනාකරණ ජාතික ව්‍යාපෘතිය ඔවුන්ට ඉතා විශාල සහයෝගයක් ලබා දෙනවා. අපද්‍රව්‍ය කළමනාකරණ වැඩපිළිවෙලේදී පිළිසරු ව්‍යාපෘතිය හා පසුභාවිත ප්ලාස්ටික් අපද්‍රව්‍ය කළමනාකරණ ජාතික ව්‍යාපෘතිය මගින් මෙරට පළාත් පාලන ආයතන සඳහා සුවිශාල දායකත්වයක් ලබා දෙමින් සිටිනවා. මූල්‍යාධාර තාක්ෂණික ආධාර මෙන්ම ඒ පිළිබඳ නිවැරදි දැනුම ලබා දෙමින් දක්වන දායකත්වයේ සුවිශාලයි. බලංගොඩ නගර සභාවට මෙහිදී හිමිවනුයේ ප්‍රධාන ස්ථානයක්. වසර කිහිපයක් තුළ අපද්‍රව්‍ය කළමනාකරණ ශ්‍රේෂ්ඨයේ ජයග්‍රහණ ලබා ගනිමින් බලංගොඩ පුරවරයට පමණක් නොව समस्त श्री ලංකාවටම ඔවුන් ලබා දී ඇති ආදර්ශය අගය කළ යුත්තක්. ඝන අපද්‍රව්‍ය කළමනාකරණය වෙනුවෙන් රුපියල් මිලියන 8ක් මුදලක් පිළිසරු ව්‍යාපෘතිය මගින් බලංගොඩ නගර සභාවට ලබා දුන් අතර ප්ලාස්ටික් ව්‍යාපෘතිය මගින් රුපියල් මිලියන 6.5ක් මුදලක් ලබා දීම සිදු වුණා. එමගින් ඉදිකරන ලද පොලිතින් ප්ලාස්ටික් ප්‍රතිචක්‍රීයකරණ මධ්‍යස්ථානය පසුගියදා උස්වාකාරයෙන් විවෘත කිරීම සිදු කෙරුණා. नगर सभा एकत्र नदी अपद्रव्यवरी दैनिक टोने कहमारा पॉलीथीन प्लास्टिक इतना अभी कल्पना कर अभी पॉलीथीन प्लास्टिक विसंधुमा मेथे तिबुण लंका पिरीसुदर्ण पॉलीथीन गण बयसला नियोजित कोच्चर हिटियात मे अपिरीसुद पॉलीथीन गण के कपट होगा बरुण यह दैनिक टोने कहमारक पॉलीथीन प्रश्न कपट तिबुण मे अवस्था वेदी अभी मध्यम परिसर अधिकारी पशुभावित प्लास्टिक अपद्रव्य
කලමනාකරන ජාතික ව්‍යාපෘතිය අපිට හම්බ වුණා අපි ඔහුන් අපෙන් ඇහුවා ඔහුන් ලෑස්ති අපිට උදව් කරන්න කියලා ඒ අනුව පොලිතින් ප්ලාස්ටික් අපද්‍රව්‍ය ප්‍රතිචක්‍රීකරණය කිරීමේ මධ්‍යස්ථානයක් අපිට ලැබුණා අපි මේ මධ්‍යස්ථානයේ මගින් දෛනිකව අපිට එකතු කරන ලබන කසලවල තියෙන ටොන් එකහමාරක් අපි ප්‍රතිචක්‍රීකරණය කරන්න පිරිසුදු කරලා කැටබවට පත් කරන්න බලාපොරොත්තු වෙනවා ඊට අමතරව පාසල් පද්ධතිය හරහා අපි ටොන් 7ක් පොලිතින් මාසිකව එකතු කරන ලබනවා ඒ ටොන් 7ත් අපි මේ ස්ථානයේදී පිරිසුදු කර කැටබවට පත් කරන්න අපි උත්සාහ කරනවා ප්‍රදේශයේ පාසල් ප්‍රජාව හා වෙළඳසල් හිමියන් ඇතුළු විවිධ ප්‍රජා කණ්ඩායම් සම්බන්ධ කරගනිමින් ඔවුන්ට ප්‍රතිලාභ ලැබෙන නව ක්‍රමවේදයක් හඳුන්වා දෙමින් ඉතා සාර්ථක වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කිරීමට හැකි වුණා බලංගොඩ ආනන්ද මෛත්‍රී මධ්‍ය මහාවිද්‍යාලය ඇතුළු පාසල් රැසක මෙම අපද්‍රව්‍ය කළමනාකරණ වැඩසටහන නගර සභාව විසින් හඳුන්වා දෙමින් ක්‍රියාත්මක කරනු ලබනවා නිවස් ආශ්‍රිතව හා පාසලේ එකතු වන විවිධ අපද්‍රව්‍ය නිශ්චිත ක්‍රමවේදයකට අනුව සම්පත් මධ්‍යස්ථාන වෙත බාර දෙමින් ලකුණු ලබා දීමේ වැඩපිළිවෙළක් ඒ ඔස්සේ ක්‍රියාත්මකයි රුපියල් 10,000 දක්වා මුදල් ලැබෙන පරිදි මෙම වැඩසටහන 3R වැඩසටහන ලෙස නම් කර තිබෙනවා ලකුණු 3,000 සිට ලකුණු 20,000 දක්වා ලබාගත හැකි පරිදි ක්‍රමවේදය සකස් කර ඇති අතර ඒ අනුව හරිත මිතුරු පදක්කමේ සිට ජනාධිපති පදක්කම දක්වා පදක්කම් 5ක් ලබා ගැනීම වැඩපිළිවෙළක් මේ තුල අන්තර්ගත කර තිබෙනවා එම වැඩපිළිවෙලේ උපරිම ලෙස පැමිණි බලංගොඩ ආනන්ද මෛත්‍රී මධ්‍ය මහාවිද්‍යාලයේ රණීෂා සිව්වනි ශිෂ්‍යාව හා බුලත්ගම දෙමළ මහාවිද්‍යාලයේ ටී ජෙෆ්රි යන සිසුන් පසුගියදා බලංගොඩ පැවති පොලිතින් ප්ලාස්ටික් ප්‍රතිචක්‍රීකරණ මධ්‍යස්ථානයේ විවෘත කිරීමේ උත්සවයේදී තමන්ට එම ත්‍යාග ලබා ගැනීම සිදු වුණා අපි දන්නවා අපගේ මුළුතැන්ගේ සිට විසිත්ත කාමරය දක්වා අති විශාල ප්‍රමාණයක් ප්ලාස්ටික් පොලිතින් ආශ්‍රිත නිෂ්පාදන අපි එදිනෙදා පරිභෝජනය කරනවා එහෙමනම් මේ පරිභෝජනය කිරීම නෙමෙයි ගැටලුව තියෙන්නේ මෙසේ පරිභෝජනය කිරීමෙන් පසුව ඉවත දමන ප්ලාස්ටික් පොලිතින් වල තියෙන නොදිරන සුළු භාවය නිසා දිගු කාලයක් මෙය පරිසරයට එක්වී තිබීම නිසා එය ගැටලුවක් බවට පත් වුණා එම නිසා ඒ අවස්ථාවේදී විද්වත් කණ්ඩායමෙන් යම් යම් යෝජනාගෙන ආවා ලංකාවේදී මේ ප්ලාස්ටික් පොලිතින් භාවිතය තහනම් කරමුද කියලා ඒ වුණත් එහෙදී අවබෝධ කරගත්තා ප්ලාස්ටික් පොලිතින් භාවිතය තහනම් කිරීම තුලින් මෙම ප්‍රශ්නයට විසඳුමක් ඇති කරගන්නට බැහැ මෙය විධිමත්ව කළමනාකරණය කරලා නිසි පරිදි බැහැර කිරීමේ ක්‍රමවේදයක් සැකසීමෙන් පමණයි මෙම කටයුත්ත සාර්ථක කරගන්නට පුළුවන් කියන එක मम त्रियाल समाज संबंध में दस वर्षे दस वर्षे सीट मेदक्वा मम एम समाजे सामाजिक कटयुद्ध कला मेदक्वा मम निवस आवट निवसे तिब्बन नोदिरन कसल एकेन प्लास्टिक पोलिथीन वगे वर्तमान समाजे समाजेट मेन परिसरेट हिरिहरिया කරදරයක් කළා තියෙන නොදිරන කසල පාසලට ගෙනවිත් බාර දීලා පරිසරය සුරකින්න බඩක් දායක වීමට අවස්ථාවක් හිමි වුණා මේ 3R සමාජය නිසා අපේ පාසලේ අපිරිසිදුකමට අපිට විශාල දායකත්වයක් ලබා දෙන්න හැකියාව ලැබුණා පාසල තුල බාහිර පරිසරයේ දක්නට ලැබුණු ප්ලාස්ටික් පොලිතින් ආදිය අද එකව වෙන්නේ 3R සමාජයටයි ඒ වගේම තමයි තම නිවෙස්වල එකතු වන අපජෝවියත් මේ 3R සමාජික සමාජිකාවන් 3R සම්පත් කේන්ද්‍රයට ගෙනහැල්ලා ඒ අය පොයින්ට් කාඩ් පුරවලා ඒ අය ඉහළ මට්ටමේ පදක්කම් කරා අද යොමු වෙනවා ඒ වගේම තමයි ඒ අයට මුදල් ලබා ගැනීමටත් මේ විශාල තෝතැන්නක් වෙලා තියෙනවා नूतन ताक्षणिक दीवनवत् परसरेट हुंगा अपद्रव्य बेहर करण समाजे विसी विशेष पोलिथीन प्लास्टिक एवागे विनत्वागे नोदिरन द्रव्य दी बलंगुड़ प्रदेश क्रियात्मक मे बेहर क्रीम सदा 3R क्रमेय एक 3R समाज पिहिटोल तीनों पास अपे पास मे वगे 3R समाज अक्तनो मे पिल अभी धर्व सील दिन धनवत्ला एकट वैडियम कमेक्त दर्व कंडा कपी मे सदा तोरगन तीन
ඒ දරුවෝ තමයි මේ අපේ පාසලේ 3R සමාජයේ පවත්වා ගන්න යන්නේ. ඒ වගේම ඒ සඳහා ආචාර්ය මණ්ඩලයේ උපදේශකත්වයක් තියෙනවා. ඉතින් මේ දරුවෝ දැන් පුරුදු වෙලා ඉන්නවා පාසල තුල තියෙන හැම අපද්‍රව්‍යයක්ම ඒ 3R සමාජයේ හරහා නගර සභාවට ලබා දෙන්න. ඒවා විවිධාකාරයෙන් ප්‍රයෝජනෙට ගන්නවා. ඉතින් අත්‍යවම පාසලෙත් පොලිතීන්, ප්ලාස්ටික්, ඒ වගේම වෙනත් කාඩ්බෝඩ් ඒ වගේ සියලුම දේවල් ළමයි එතෙන්ට ගිහිල්ලා විකුණලා ඒගොල්ලන් මුදලක් ලබා ගන්නත් එතෙන්දි පෙළඹිලා තියෙනවා. ඒ වගේම ඒගොල්ලන්ට පුංචි කාලේ ඉඳන්ම ලැබෙනවා මේ වගේ පරිසරයට මේ වගේ නොදිරන අපද්‍රව්‍ය බැහැර කිරීම හොඳ නෑ කියන අත්දැකීම සහ පුරුද්ද. ලංකාවේ පළාත් පාලන ආයතන රාශියක් මේ වෙනකොට ගණ අපද්‍රව්‍ය කළමනා කරන ජාතික ව්‍යාපෘතිය කියන්නේ පිළිසරු ව්‍යාපෘතියත් එක්ක එකතු වෙලා තියෙනවා. ඒ වගේම පසුභාවිත ප්ලාස්ටික් පොලිතින් අපද්‍රව්‍ය කළමනාකරණය කිරීමේ ජාතික ව්‍යාපෘතියට එකතු වෙලා මේ අහක යන ප්ලාස්ටික් සහ පොලිතින් වලින් නැවත වතාවක් අමුද්‍රව්‍ය නිර්මාණය කිරීමේ කටයුත්තටත් ඔවුන් දායක වෙලා තියෙනවා. මේ හරහා කැලි කසලින් තොර පරිසරයක් නිර්මාණය කිරීම මගින් ඩෙන්ගු වැනි උවදුරු වලින් මිදීමේ අවස්ථාව ඒ ප්‍රදේශවල ජනතාවට ඔවුන් උදා කරලා දීලා තියෙනවා. වර්තමානයේදී ඩෙන්ගු වැනි පීඩාකාරී තත්ත්වයන් මගින් ශ්‍රී ලාංකික සමාජයට කර ඇති හානිය බරපතල එකක්. එවැනි තත්ත්වයන් පාලනය කිරීමේදී විශේෂයෙන් පරිසරයේ දිරාපත් නොවන පොලිතීන් හා ප්ලාස්ටික් වැනි අපද්‍රව්‍ය කළමනාකරණය කිරීම අත්‍යවශ්‍ය වුණා. පසුභාවිත ප්ලාස්ටික් අපද්‍රව්‍ය කළමනාකරණ ජාතික ව්‍යාප්තිය මගින් පළාත් පාලන ආයතන ශක්තිමත් කරමින් ගෙන යන වැඩපිළිවෙල ඉතා කාලෝචිත වූ පසුගියදා කුරුණෑගල සුන්දිරාපොළ ප්‍රදේශයේ බලංගොඩ නගර සභා බල ප්‍රදේශයේ ආරම්භ කළ පොලිතීන් ප්ලාස්ටික් ප්‍රතිචක්‍රීකරණ මධ්‍යස්ථානය නිසි පරිදි පවත්වාගෙන යාම තුළ පරිසර සංරක්ෂණය මෙන්ම අපද්‍රව්‍ය අමුද්‍රව්‍යයක් බවට පත් කිරීමේ වැඩසටහන් ප්‍රායෝගික යථාර්ථයක් බවට පත් වනු ඇත. විවිධ දේවල් මිනිස් සමාජය අත්පත් කරගත්. හැබැයි ඒවත් එක්කම අයහපතත් අපිත් එක්ක ආවා. මේ අයහපත කළමනාකරණය කරගැනීමේ හැකියාව මිනිස් සමාජයේ සතුයි. දැනුම මිනිස් සමාජයේ සතුයි. ඒක නොකරන නිසා තමයි මේ අයහපත අප කරා එන්නේ. ඒ බොහොම සුළු ලාභ ප්‍රයෝජන ගැන හිතලා තමයි එහෙම කරන්නේ. අපි හැම කෙනෙකුටම දායක වෙන්නට පුළුවන් මේ යහපතත් එක්ක එන අයහපත කළමනාකරණය කර ගැනීම සඳහා. විශේෂයෙන් කුණු කසල මේ වගේ දේවල් බැහැර කිරීමේදී අපි භාවිතා කරන ක්‍රමවේද වෙනස් කරන්න ඕනේ. ප්‍රතිචක්‍රීයකරණය කරන්න පුළුවන් දේවල් අපි ප්‍රතිචක්‍රීය කරන්න ඕනේ. නැවත භාවිතා කරන්න පුළුවන් දේවල් නැවත භාවිතා කරන්නට ඕනේ. ඒත් එක්කම භාවිතා නොකර ඉන්න පුළුවන් නම් ඒ දේත් අපි කරන්නට ඕනේ. ඒ අනුව විතරයි මේ සමාජයේ යහපත අපිට උදා කරගන්නට හැකියාව ලැබෙන්නේ. ඉතින් අපි දන්නවා මේ වගේ ප්‍රශ්නත් එක්ක ගැට ගැහිලා බොහෝ උවදුරු වසංගත එනවා. ඩෙන්ගු කියලා කියන්නේ ඒ වගේ එක් උවදුරක්. අපේ විශේෂයෙන් නාගරික ප්‍රදේශවල තමයි මේ ඩෙන්ගු උවදුර ව්‍යක්ත වෙන්නේ. ඒකෙන් අපිට පැහැදිලි වෙනවා මේක මිනිසා විසින් නිර්මාණය කරගත්තු ප්‍රශ්නයක් බව. එහෙමනම් අපේ කුණු කසල, ප්ලාස්ටික් පොලිතින් මේ වගේ දේවල් අපි හරි පරිදි කළමනාකරණය කරන්න ඕනේ. අපේ වැඩබිම, කාර්යාලය, නිවස, අවට ප්‍රදේශ අපි දැක්කොත් කොහේ හරි තැනක මේ වගේ අනුතුරුදායක තත්ත්වයක් ඒවා වළක්වා ගන්නට අපි පුරවැසියන් විදිහට මැදිහත් වෙන්නට ඕනේ. ඒ අනුව විතරයි අපිට මේ ප්‍රශ්නය විසඳ ගන්නට හැකියාව ලැබෙන්නේ.